බයික් පදින්න පුළුවන් අපේම කෙල්ල කොල්ලන්ට 3,25,000. ඩුබායි රාජ්‍යයේ ඩෙලිවරි බයික් රයිඩර් රැකියා බැට්ටු 200ක්. ගල්ෆ් ගේට් අපේ 6 වන ඩෙලිවරි බයික් රයිඩර් කණ්ඩායම ඩුබායි බලා පිටත් කිරීම සඳහා ශ්‍රී ලංකාවේ ප්‍රථම වතාවට අදාළ සමාගමේ නිලධාරීන් විසින් පැමිණ මෙහෙයවන මහා සම්මුඛ පරීක්ෂණය ජූනි මාස 2 වන දින ගල්ෆ් ගේට් අප ආයතනයේදී පැවැත්වෙනවා. ගල්ෆ් ගේට් අප හරහා දැනටමත් ශ්‍රී ලාංකිකයින් 300කට අධික ප්‍රමාණයක් ඩුබායි රාජ්‍යයේ සේවය කරන නිසා වගකීම 100%ක්. දවස් 10ක් වගේ ඉතාමත් කෙටි කාලයකින් ඔයාට ඩුබායි රැකියාව බලා පිටත් වෙන්නත් පුළුවන්. ඔයා වයස අවුරුදු 21ත් 37ත් අතර පිරිමි කෙනෙක් නම්, ඒ වගේම වයස අවුරුදු 21ත් 35ත් අතර කාන්තාවක් නම් 3,25,000ක ඉහළ වැටුපක් ඔයාට ගන්න පුළුවන්. 100%ක බැංකු ණය පහසුකම් ලබා ගන්නත් පුළුවන් නිසා ඔයාට මුදල් ප්‍රශ්නයක් ඇති වෙන්නෙත් නෑ. ඩුබායි ඩෙලිවරි බයික් රයිඩර් රැකියාව සඳහා විශාල ඉල්ලුමක් තියෙන නිසා ජූනි 2 මහා සම්මුඛ පරීක්ෂණයට පෙර දැන්ම ලියාපදිංචි වෙන්න. 077 355 355. ඔයා හරහා ලියාපදිංචි වෙන ඕනම කෙනෙක් සඳහාම 105 බැගින් ඩිස්කවුන්ට් ලබා ගන්නත් පුළුවන්. සුව හසක් ශ්‍රී ලාංකිකයන්ගේ ඩුබායි රැකියා සිහින සැබෑ කරන ලංකාවේ ජනප්‍රියම විදේශ රැකියා ආයතනය කුරුණෑගල ගල්ෆ් ගේට් විදේශ රැකියා ආයතනය.